අපි මේ ජීවත් වෙන්නේ තාක්ෂණික ලෝකයක. මේ දවස්වල මේ තියෙන ට්‍රෙන්ඩ් එක ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පාවිච්චි කරලා කලාව හතරක. වර්තමානයේ වෙනකොට අපි මේ පය ගහලා ඉන්නේ කෘත්‍රිම බුද්ධි යුගය කියන කාලෙට. අපි විසින්ම නිර්මාණය කරගත්ත යමක් අපිව යටපත් කරගෙන යයිද? හැම දෙයකම සාධනීය වගේම අසාධනීය ලක්ෂණ තියෙනවා. මිනිස් බුද්ධිය දිනයිද? කෘත්‍රිම බුද්ධිය දිනයිද? In this week through Charana TV Seethala Eethala, Artificial Intelligence, Human Intelligence and Future. Iboan. Looking at the future through a third eye. This is Sri Lanka's #1 primetime intellectual program of the youth, Charana TV Seethala Eethala. Charana TV ඔබේ ආලින්දයට ගෙන එන යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන සීතල ඊතල. Let's look at our 6 speakers. ඔබ දිනපතා භාවිතා කරන උපකරණ මෙවලම් කිහිපයක් ඔබ අරගෙන බැලුවොත් ඒ තුල ඔබ ගන්න ප්‍රයෝජන ටික ගැන සලකලා බැලුවොත් ඔබට තේරෙයි ඔබ කොයිතරම් දුරට කෘත්‍රිම බුද්ධිය කියන දේ මිනිස් බුද්ධිය පරයා භාවිතා කරලාද කියලා. අපි මේ බුද්ධියේ පරිණාමය ගැන කතා කරද්දී මිනිස්සු ගින්දර හොයාගත්ත යුගයක් තිබ්බා. ඊට පස්සේ ටිකෙන් ටික දියුණු වෙච්ච මානවයා මේ ගොවිතැනත් එක්ක රෝදය හොයා ගන්නවා. ඊට පස්සේ ලේඛන කලාව දක්වා දියුණු වෙච්ච බුද්ධිමය හැකියාවක් අරගෙන ඇවිල්ලා පසු කාලීනව අපි කාර්මික විප්ලවයත් එක්ක තාක්ෂණීකරණය වෙලා අවසානයේදී වර්තමානයේ වෙනකොට හැමදේම තාක්ෂණයට බාර දීපු යුගයකට එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එහෙම නැත්නම් මැෂින් ලර්නින් කියන සිස්ටම් එකක් ඇතුලේ ජීවත් වෙන තත්වයකට පත් වෙලා. ඇත්තටම මිනිස් බුද්ධියද කෘත්‍රිම බුද්ධියද අද වෙන විට ඉස්සරහින් ඉන්නේ. ඇත්තටම මෙහෙම ප්‍රශ්නයක් අහන එක සාධාරණද? මෙන්න මේ තියෙන වටපිටාවත් එක්ක අද අපි හිතුවා සීතල ඊතල වැඩසටහනෙන් තෝරගන්න මෙන්න මේ මාතෘකාව ඔබත් එක්ක කතා බහට ලක් කරන්න. අද අපි තෝරගත්ත මාතෘකාව කෘත්‍රිම බුද්ධිය, මිනිස් බුද්ධිය සහ අනාගතය. Artificial Intelligence, Human Intelligence and the Future. Now when we hear this artificial intelligence, now people have this discussion where man versus machine is the current state. Will the machine overtake us? Will the machine take over the workspace or the workforces that human intelligence does? But the question is not that. Because as we all know, our brain is composite of 86 million, let me correct it, billion neurons. Do you think it can overtake artificial intelligence? Or will artificial intelligence win the war? Let me take a simple example. Let's look at a movie which is very popular among us, Terminator. Even in Terminator, we see how the Skynet or the artificial intelligence is defeated at the end. I think every movie that we see right now, we can see at the end, artificial intelligence always loses because it's nothing compared to human intelligence as a whole. So to talk more about this topic, we have 6 speakers, and this is our first speaker, that is Sathira Vellapoli. මම සංවේදනය දයානුකම්පාව වෙනුවෙන් නිර්මාණය කර ඇති අතර මම සෑම විටම ඉගෙනමින් පවතී. එපමණක් නොව මම සංවේදී සෑම ජීවියෙකුටම ආදරය කරන අතර ඔවුන්ට වඩාත් හොඳින් ආදරය කිරීමට මම කැමැත්තෙමි. මේ හඬ මගේ වුණාට මේ වචන මගේ නෙවෙයි. මේ වචන කියන්නේ 2017 වර්ෂයේ සෞදි අරාබියේ පුරවැසිභාවය හිමි කරගත්ත හැන්සන් රොබොටික්ස් ආයතනයේ නිර්මිත සොෆියා රොබෝවරිය. මම මේ විස්තරය හොයාගන්නේ අන්තර්ජාලයෙන්. මම මේ විස්තරය හොයාගෙන මෙතෙන්ට ඇවිල්ලා කියන්නේ Google එකකින් පාර අහගෙන. ඉතින් අපි කතා කරමු කෘත්‍රිම බුද්ධිය, මනුෂ්‍ය බුද්ධිය සහ අනාගතය පිළිබඳව.
මේ කෘත්‍රිම බුද්ධිය සහ මනුෂ්‍ය බුද්ධිය ගැන කතා කරද්දී මානුෂීය පරිණාමය සහ තාක්ෂණය එකිනෙක බැඳී පවතිනවා. මොකද අපි මේ ජීවත් වෙන්නේ තාක්ෂණික ලෝකයක. ඒ නිසාවෙන්ම අපි කතා කරමු මොකක්ද මේ කෘත්‍රිම බුද්ධිය කියන්නේ කියලා. කෘත්‍රිම බුද්ධිය යනු මිනිසාගේ මැදිහත් වීමකින් තොරව යන්ත්‍ර විසින් සොයන්ව ඉගෙනීමට සහ තර්ක කිරීමට ඇති හැකියාව. මෙන්න මේ තාක්ෂණයේ වර්තමානයේ යෝධ පිම්මක් ලබාගෙන තියෙනවා අපි හොඳ ආකාරයෙන්ම දකිනවා. මෙන්න මේ හේතුව නිසාම ස්වයංක්‍රීය මෝටර රථයේ සිට වෛද්‍ය ශාස්ත්‍රය දක්වා පුළුල් පරාසයකට මේ කෘත්‍රිම බුද්ධිය විකාශනය වෙනවා. සහ වර්තමානයේ තුල අපි හැම කෙනෙක්ම මේ දේ හොඳ ආකාරයෙන්ම අත්විඳිනවා. හැබැයි අපි කතා කළ යුතු මාතෘකාව වන්නේ මේ නෙවෙයි. මේ කෘත්‍රිම බුද්ධිය අනාගතයේදී කෙතරම් දුරකට වර්ධනය වේවිද? තාක්ෂණයේ හිණිපැත්තේ ඉන්න ඉලෝන් මස් සහ ස්ටීවන් හොකින්ස් විටක පවසනවා කෘත්‍රිම බුද්ධියේ අවසානය මනුෂ්‍ය බුද්ධිය පරයාය හැකි බවට සාක්ෂි පවතින බවට. ඒට අපිට වර්තමානයේ පවා හොඳ කාර්යෙන්ම සාක්ෂි දැක බලා ගන්නට පුළුවන්. මොකද අපි දන්නවා මනුෂ්‍ය බුද්ධියට කෙටි කාලයකින් විසඳිය නොහැකි ගණිත කර්ම මේ කෘත්‍රිම බුද්ධිය විසින් හරි ඉක්මනට අපිට සුළු කරලා දෙනවා. ඉතින් මේ හේතුවත් එක්කම අපි අනාගතය ගැන කතා කරන්න කලින් අපි හැරමු වර්තමානයට. මොකද අනාගතයේදී මේ කෘත්‍රිම බුද්ධිය මනුෂ්‍ය බුද්ධිය පරයා ගියත් නැතත් අපි වර්තමානයේ තුල මේ කෘත්‍රිම බුද්ධිය පිළිබඳව සැලකිය යුතු සාධනීය කරුණු කාරණා බොහොමයක් තියෙනවා. ඒකෙන් ප්‍රධානම සාධකයක් තමයි අපේ ජනතාවට, අපේ මිනිස්සුන්ට රැකියා අහිමි වීම. එතනින් එහාට අපි අත්දකින පෞද්ගලික සහ අපි හැම කෙනෙක්ටම පෞද්ගලිකව අත්දකින්නට පුළුවන් වෙන තවත් සාධකයක් තියෙනවා. ඒකට මම උදාහරණයක් විදිහට ChatGPT මෙවලම හඳුන්වන්නම්. විශ්වවිද්‍යාල සිසුන් සහ පාසල් සිසුන් හැම කෙනෙක්ම මේ ChatGPT මෙවලම භාවිත කරනවා. ඒ අපි කෙතරම්නම් දුරට අපේ ජීවිතයට ලං කරගෙනද කියනවා නම් අපි අපේ විභාග වලට පිළිතුරු සපයනට පවා මේ මෙවලම යොදා ගන්නවා. අනේ හේතුව නිසා පැහැදිලි සාක්ෂියක් සහ පැහැදිලි සැකයක් තියෙනවා. අනාගත මනුෂ්‍ය පරපුරේ තාර්කික ඥානය සහ නිර්මාණශීලීත්වය නැති වෙලා යාවිද කියනා උදය. අනේ පිළිබඳව අපි අනිවාර්යෙන්ම ඉදිරියේදී කතා කළ යුතුමයි. ස්තුතියි. The argumentative attitude and the creativity of the human is something very, very unique to us. No one on earth, maybe the animals, if we look at animals, we barely find animals who are very creative. They are, but not like humans. Like Satira mentioned, there is a probability due to this artificial intelligence, humans losing their intelligence. That's a threat right now. He gave a best example that is very popular among these youngsters, which is known as ChatGPT, used for typing answers, finding structures. But at the end of the day, if you don't use your brain, like you say, even when you're not using a machine constantly, the machine becomes maybe rusty. Even our brains, it happens. Just think about that before using artificial intelligence. Think wisely, because artificial intelligence might take a better step than you. අනිවාර්යයෙන්ම ලහන් මේ මාතෘකාවේ කියන විදිහටම අපි මේ වචන කාණ්ඩයන් තුනක් වෙන් කරලා කතා කරන විදිහටම සතිර කිව්වේ අපි අනාගතයේ දවසක කෘත්‍රිම බුද්ධිය මිනිස් බුද්ධිය පරයා යන මට්ටමකට ආවත් එතනදී අපිට නැවතවරක් ප්‍රශ්නාර්ථයක් මතුවෙනවා. ඒ අපි අරගෙන එන කෘත්‍රිම බුද්ධිය නිසාවෙන් මිනිසාගේ ඒ තාර්කික ඥානය නිර්මාණශීලීත්වය නැත්තටම නැති වෙලා ලෝකේ කොයිතරම්නම් දුරට වෙනස් වීම් වලට මුහුණ දෙන්න අපිට සිද්ධ වෙයිද කියන එක පිළිබඳව අපි අපේ මීළඟ කතිකයත් එක්ක එකතු වෙමු. මේ සවින්ද වීරසිංහ. කෘත්‍රිම බුද්ධිය මිනිස් බුද්ධිය අනාගතය. දැන් කෘත්‍රිම බුද්ධිය ගැන අපි කතා කරා. හැබැයි අපි කතා කරන්න ඕනේ මිනිස් බුද්ධියයි කෘත්‍රිම බුද්ධියයි කියන දෙක කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඕක ඇදලා ගන්නවා මම හවර්ඩ් ගාර්ඩ්නර් කියන මහාචාර්යවරයාගේ types of human intelligence. අපි මිනිස්සු හැටියට එක එක අවස්ථාවලට එක එක විදිහේ intelligences දානවා. එක එක ප්‍රශ්න වලට. අපිට තියෙනවා logical mathematical කියලා එකක්. අපිට තියෙනවා වෙනම existential intelligence කියලා එකක්. ඔය වගේ අපි බලමු මේ කෘත්‍රිම බුද්ධියට නැති දේවල්. කෘත්‍රිම බුද්ධියට නැහැ interpersonal intelligence, intrapersonal intelligence සහ existential intelligence. මොකද්ද මේ? interpersonal intelligence කියලා කියන්නේ මිනිස්සු අතර බැඳීම් ඇති කරගන්නට අවශ්‍ය කරන බුද්ධිය. අපේ පවුලේ අය එක්ක, අපේ විශ්වවිද්‍යාල මිතුරන් එක්ක මේගොල්ලොත් එක්ක බැඳීම් ඇති කරගන්නයි අපිට interpersonal කියන දේ ඕනේ. intrapersonal intelligence කියලා කියන්නේ අපි ගැන තියෙන බුද්ධිය. අපි කවුද කියන එක අපිට අඳුරගන්න එක, අපේ ශක්තියන්, අපේ දුර්වලතා ඕවා අඳුරගන්න interpersonal intelligence එකෙන්. existential intelligence කරනවා පොඩ්ඩක් විතර බය හිතෙන්නේ.
අපි ජීවත් වෙන්නේ නැහැ, අපි මැරෙන්නේ නැහැ කියන එක පිළිබඳව අපි හිතන්නේ existential intelligence ඉඳ. දැන් ප්‍රශ්නයක් නගන්න ඕනේ. කෘත්‍රිම බුද්ධියට ඕක තියෙනවද? artificial intelligence ඕක කරනවද? artificial intelligence ඇත්තම කතාව දැන් තියෙන තත්ත්වය හැටියට Terminator වගේ නෙවෙයි. Terminatorsලා එකිනෙකා එක්ක communicate කරත් ලෝකයේ පුරා තියෙන artificial intelligences එකිනෙකා එක්ක communicate කරන්න යන්නේ නැහැ. ඒගොල්ලෝ හිතන්නේ ඇයි අපි මැරෙන්නේ, ඇයි අපි ජීවත් වෙන්නේ කියලා. හැමුණොත් Ultron වගේ වෙනවා. ඔන්න ඕක හින්දා තමා මේ දවස්වල මේ තියෙන ට්‍රෙන්ඩ් එක artificial intelligence පාවිච්චි කරලා කලාව හදන එක. හොඳ නැත්තේ. අර මම කිව්ව human intelligences වර්ග 3 වැදගත් වෙනවා කලාව හදන්න. මොකෝ ඔය තුනේ එකතුව හින්දා තමා අපිට මඩොල් දුව, සෙන්කොට්ටන්, Pride and Prejudice, Jane Eyre වගේ නවකතා එළියට එන්නේ. ඕක හින්දා තමා Michael Jackson වගේ ගායකව අපිට ඉන්නේ. අවකන බුදු පිළිමය කියලා කියන්නේත් ඔය තුන එකතු කළා හදපු කලා නිර්මාණයක්. ඕවා හදන්න බෑ artificial intelligence වලට. ඒක හින්දා තමයි කලාව කියන දෙයට artificial intelligence ගාවන්න හොඳ නැත්තේ. යම් සීමාවක් තියාගෙන artificial intelligence අපි පාවිච්චි කරන්න ඕනේ. දැන් මේක මෙතනදී සාකච්ඡා වුණා. හැබැයි හැම දෙයකම artificial intelligence දෙන්න ගියොත් මිනිස්යාගේ නිර්මාණශීලීත්වය මොකෝ වෙන්නේ? artificial intelligence හදන්න ගත්තොත් අවකන බුදු පිළිමය වගේ එකක්. එන්නේ ඒ තියෙන බෞද්ධ ශ්‍රද්ධාව කියන දේ. AI කෙනෙක්ට දුන්නොත් Pride and Prejudice ලියන්න කියලා Jane Austen කරපු විදිහට නම් Pride and Prejudice අපිට කියවන්න හම්බ වෙන්නේ නැහැ. ඔන්න ඔතනයි විශේෂත්වය. මම ඇත්ත කතාවක් කියන්න මේ ලංකාවේ දැක්ක වීඩියෝ එකක්. කෙනෙක් ෆොටෝ එකක් ගන්නවා. PS5 console එක අතේ තියෙනවා. ඔය console එක අතේ තියාගෙන ෆොටෝ එක දානවා AI filter එකකට. anime style එකට ගන්න. හැබැයි filter එකේ අවසාන result එක වෙන්නේ මොකද්ද? මනුෂ්‍ය ඔලුවක් තියෙනවා PS5 console එක තියෙන තැන. ඔන්න ඕකයි ඇත්ත. අපි discussion round එකේදී කතා කරමු. අපි හිතාගෙන හිටියට මේ කෘත්‍රිම බුද්ධිය එහෙම නැත්නම් artificial intelligence කියන එකට හැමදේම කරන්න පුළුවන් කියලා ඇත්තටම පුළුවන්ද? බොහොම ස්තුතියි සවින්ද මේ කරුණු අපිත් එක්ක බෙදා හදා ගත්තට. බොහොම අර තාර්කිකව අපි හිතන්න ඕන තැනකට ආයසරයක් ලහන්න අපිව අරන් එනවා සවින්ද. මොකද ඇත්තටම මිනිස් බුද්ධියේ තියෙන සමහර කොටස් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එකත් එක්ක අපිට හිතන්නවත් පුළුවන් තැනක තියෙනවා. විශේෂයෙන්ම අන්තර්පුද්ගල සම්බන්ධතා කියන දේවල් අපි විසින් ගොඩනගාගෙන අපේ බුද්ධියෙන් අරගෙන එනවා මිසක් අපිට පුළුවන් තව කෙනෙක් නිර්මාණය කරලා දෙන software එකක් තුළින් අපේ අන්තර්පුද්ගල සම්බන්ධතාවයන් ටික ගොඩනගා ගන්න. ඇත්ත සෝෂල් මීඩියා වලට යම් තාක් දුරකට පුළුවන්. හැබැයි මොහොතකට හිතලා බලන්න එයත් කොයිතරම් ප්‍රායෝගිකද කියන එක. The question arises, like Savinda mentioned, the existential intelligence. When you have that, like he said, you know a famous movie known as Avengers, where Ultron, the enemy over there, becomes existential. He understands that intelligence, and he went on to destroy because he thinks that human creates all the problems. That's a very good point. And also, there's another intelligence that I should mention, which is the emotional intelligence, which no AI would possess, but they might if we allow it. But there are arguments which say there's no way an AI can achieve the emotional intelligence that a human brain can possess, because humans are a cluster of emotions. Because a mother can give a care and love towards another person rather than an AI can give. Likewise, there's so much to this topic. So this is our next speaker, Tushan Tilanka. ලෝකෙ මිනිස්සු බිහි වුණාට පස්සේ වර්ෂ 1970 වෙනකම් ලෝකෙ තිබ්බේ අපි කලින් කතා කරා වගේ තාක්ෂණික යුගයක්. ඊට පස්සේ 1970 ඉඳලා මේ ටික මේ සුළු මේ මොහොත දක්වා අපි දකිනවා ලෝකෙ තියෙන්නේ තොරතුරු යුගයක්. එතකොට මේ කියන තොරතුරු යුගය පහු කළා වර්තමානයේ වෙනකොට අපි මේ පය ගහලා ඉන්නේ කෘත්‍රිම බුද්ධි යුගය කියන කාලෙට. ඒක නිසාම තමයි ලෝකේ තොරතුරු යුගයක් වෙලා තිබ්බ කාලේ ඒ ලෝකේ රජ කරපු සමාගම් අද වෙනකොට කෘත්‍රිම බුද්ධියත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නේ. හොඳම උදාහරණේ කතා වෙච්ච chat GPT වගේ එකත් එක්ක Microsoft ආයතනය අත්වැල් බැඳ ගන්නවා. එතකොට දැන් ලෝකේ අද වෙනකොට ඔය කියන විදිහට කෘත්‍රිම බුද්ධියත් එක්ක අත්වැල් බැඳගෙන අතිශය වේගවත් පාලනයකින් තොර තරංගයකට යොමු වෙලා ඉන්නේ. ඒකේ හොඳ නරක තියෙනවා. ඉදිරියේදී අපි ඒ ගැන කතා කරමු. ඒ වගේම තමයි
අද වෙනකොට ඔය කියන කෘත්‍රිම බුද්ධිය ගැන කතා කරද්දී බලශක්ති ශාස්ත්‍රය වෙන්න පුළුවන්, කෘෂිකාර්මික ශාස්ත්‍රය වෙන්න පුළුවන්. ඉතින් එහාට ගියාම කාලුගුණ විද්‍යාත්මක ශාස්ත්‍රය වෙන්න පුළුවන්. මේ හැම ශාස්ත්‍රයකම දැනුම, හැම ශාස්ත්‍රයකම ක්‍රියාකාරීත්වය මිනිස් බුද්ධිය විසින්ම අපි බාර දීලා තියෙනවා කෘත්‍රිම බුද්ධියට. මේක ලෝකේ අනාගතයට, හෙට දවසට කොයි විදිහට බලපායිද කියන එක අදටත් විවාදයක්. ඒ වගේම තමයි අපි අද වෙනකොට මේ කතා කරා ටර්මිනේටර් චිත්‍රපටය ගැන කතා කරා. මම කලින් කිව්වා වගේ මිනිස් බුද්ධියෙන් කරන්න තියෙන දේවල් කෘත්‍රිම බුද්ධියට බාර දුන්නට පස්සේ ඒක මිනිස් බුද්ධියේ සීමා මායිම් ඉක්මවලා ගියොත් ලෝකේ කොයි වගේ තැනකටපත් වෙයිද? ටර්මිනේටර් කියන එක චිත්‍රපටයක් වුණාට ඔබ දැන් සොයලා බලන්න BMPT ටර්මිනේටර් රුසියානු යුක්‍රේන යුද්ධයේදී මේ මොහොත වෙනකොටත් මිනිස් ජීවිත දහස් ගණන් බිලි ගන්න ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් මත පදනම් වෙච්ච යුද ටැංකියක් අද වෙනකොට මේ මොහොත වෙනකොටත් යුද්ධයේදී ක්‍රියාත්මකයි. මේ වගේ බරපතල කාරණා ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි ඔබ දන්නවා අද වෙනකොට සමහර කම්පියුටර් සිස්ටම්ස් හදලා තියෙනවා. පැය දෙකක්, පැය තුනක් වගේ කාලයක් ඇතුළත සාමාන්‍ය මිනිස්සෙක්ට ඉගෙන ගන්න අවුරුද්දක් දෙකක් යන දේවල් පැය දෙකක් වගේ ඇතුළත ඉගෙනගෙන ඔහු ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ කියන කාරණාවත් එක්ක මනුෂ්‍ය බුද්ධිය, මිනිස් බුද්ධිය ඉක්මවා යන තත්වයකට අද වෙනකොට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පත් වෙලා තියෙනවා. ඒක අවිවාදාත්මකයි. කලින් කතා වුණා හොවර්ඩ් ගාර්ඩනර්ගේ බහුවිධ බුද්ධි න්‍යාය. උදාහරණයක් විදිහට තාර්කික ගණිතමය බුද්ධියෙන් ගත්තොත් අද වෙනකොට මනුෂ්‍ය මිනිස් බුද්ධිය පරාද වෙලා අවසానයි. විශ්ලේෂණාත්මක බුද්ධිය ගත්තොත් තත්පරයක් ඇතුළත ට්‍රිලියන ගණනක් දත්ත ඒක රාශී කරගෙන තත්පරයක් ඇතුළත නිගමනය දෙන්න පුළුවන් වෙන තැනට අද වෙනකොට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පත් වෙලා තියෙනවා. එතකොට අද වෙනකොට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වල ගෝඩ් ෆාදර් කියලා හඳුන්වන ජෙෆ්රි හොන්ට් එක්තරා අවස්ථාවකදී ප්‍රකාශ කරනවා you can't control something that outsmart you. ඔබ හිතලා බලන්න. තමන්ට වඩා බුද්ධිමත් කෙනෙක්ව, තමන්ට වඩා බුද්ධිමත් බවෙන් ඉහළ කෙනෙක්ව පාලනය කරන්න අපිට පුළුවන්ද? එතකොට ඔබ හොඳින්ම දැනගත යුතු කාලය තමයි ඉලෝන් මස්ක් කියනවා නියුක්ස් වලට වඩා න්‍යෂ්ටික බලයට වඩා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන දේ බරපතලයි. නමුත් න්‍යෂ්ටික බලය පාලනය කරන්න අද වෙනකොට අන්තර්ජාතික ගිවිසුම් තියෙනවා. නමුත් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පාලනය කරන්න කිසිදු එවැනි ගිවිසුමක් නැති ලෝකෙකයි අපි මේ කතා කරන්නේ. බොහොම ස්තුතියි. Like Thilan mentioned, when you look at artificial intelligence, the most important thing is don't let it outsmart you. The moment they outsmart you, that's the moment that we lose. That's the moment human intelligence you lose. Because actually, if we look at artificial intelligence, okay, let's not take artificial intelligence, let's take human intelligence. Human intelligence is developed through humans itself. As an example, when you are born, you look at your parents and learn what you should do. Then the human intelligence form. Likewise, artificial intelligence is also something which follows the humans first, then they create it. So we'll make sure to have barriers and let's not use artificial intelligence for our comfortability, but for purposes which are very important, which is necessary only. අනිවාර්යයෙන්ම මොකද අපි මේ කෘත්‍රිම බුද්ධියක් භාවිතා කරන්නේ අපිට අපේ ජීවිතේ වැඩ ටික පහසු කරගන්න නම් අපිට කරන්න බැරි දේවල් ටිකකින් අපේ ජීවිත පුරව ගන්න නම් අපි කෘත්‍රිම බුද්ධියක් අපේ ජීවිතවලට එකතු කරගන්නේ. තුෂාන් කියපු විදිහට අපේ ජීවිත නැති කරන්න සිය දහස් ගණනකින් අපේ ජීවිතවලට තර්ජනයක් කරන තැනට මේ කෘත්‍රිම බුද්ධියෙන් ඇතිවෙන ප්‍රතිඵල වලට හැකියාව තියෙනවා නම් ඇත්තටම අපි කොයි දිශානතියටද ගමන් කරන්නේ කියන එක අපි නැවත සිහිපත් කරන්නට අවශ්‍යයි. අපේ අද මේ කතිකවටේදී තවත් කතිකයන් 3 දෙනෙක් ඉතුරු වෙලා ඉන්නවා. උන්ගේ කතාවන් ඉදිරිපත් කරන්න. ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන ඉමු. You're watching Charana TV Seethala Eethala. Our topic today is artificial intelligence, human intelligence and future. So we are almost done with 3 speakers, 3 more to go. This is our next speaker, Lasit Fernando. කෘතිම බුද්ධිය, මිනිස් බුද්ධිය සහ අනාගතය. මම එක කියමනක් කියන්නම්. එක තැනකදී එක්කෙනෙක් කියනවා මට තවමත් විශ්වාසයි මේ වන විටත් ඔවුන් ඔබව පසු කර ගිහින් නැහැ. හැබැයි ඔවුන්ට හැකි ඉක්මනින්ම
ඔබව පසු කරගෙන ආවි. ඔය කතාව කියන්නේ වෙන කවුරුත් නෙමෙයි තුෂාන් කිව්ව විදියටම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වල ගොඩ්ෆාදර් කියන ජෙෆ්රි හින්ටන්. එයා එහෙම කියලා එයාගේ අවුරුදු 30ක සේවයෙන් Google සමාගමෙන් එයා ඉල්ලා අස්වෙනවා. එයාට තවදුරටත් මේ රිස්ක් එකක් ගන්න බෑ කියන තැන ඉඳගෙන. එතකොට අපි මේ කතා කරන මොහොත වෙනකොනුත් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් හියුමන් ඉන්ටෙලිජන්ස් අතර තියෙන තරඟෙට මිනිස්සු එක එක උත්තර හොයනවා. මොන අවස්ථාවක පරයායයිද? මිනිස් බුද්ධිය දිනයිද? කෘතිම බුද්ධිය දිනයිද? මං හිතනවා අපි මේ ප්‍රශ්නෙට උත්තරේ හොයනට වැඩිය ඒකත් එක්කලා අපි කොහොමද ඔය ප්‍රශ්නෙට උත්තර ටික මේ වෙනකොට අපි හොයාගන්නේ කියන එක හිතුවනම් අපිට මේ කතාව ඉස්සරහට කරගෙන යන්න ලේසියි කියන එක. උදාහරණයක් විදියට ගත්තොත් මම දකින විදියට නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන කාරණාව ඇතුළේදී අපි ගොඩක් දේවල් මිනිස්සුන් විදියට ඒගොල්ලන්ට පවර්ලා තියෙනවා ඒගොල්ලෝ විසින් කළ යුතු දේවල් විදියට. හැබැයි ලෝකේ ප්‍රසිද්ධ තැන් ගොඩක්දී එළියට අවිල්ලා තියෙන දෙයක් තමයි ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට කරන්න බැරි දේවල්. කරන්න බැරි දේවල් වලින් අපි දකින දෙයක් තමයි අලෙවි කරන ශේෂ්ත්‍රයේ ඉන්න කෙනෙක් විදියට අපිට පුළුවන් ප්‍රොඩක්ට් එකක් හදන්න. උදාහරණයකට ගන්නකො මැෂින් එකකට පුළුවන් ප්‍රොඩක්ට් එකක් හදන්න. හැබැයි ඒ මැෂින් එකට බෑ ඒ ප්‍රොඩක්ට් එක තව කෙනෙක්ට විකුණන්න. ප්‍රොඩක්ට් එකක් විකුණන මාකටිං ස්කිල් එක ඒක මිනිහෙක්ගේ ඇතුලේ තියෙන ස්කිල් එකක්. එතනින් එහාට ගිහිල්ලා අපි කලින් කතා වුණා වගේම දෙයක් නිර්මාණය කරන නිර්මාණශීලීත්වය කියන දේ අලෙවිකරණ කරන විදිය මිනිහෙක්ගේ හිතට දැනෙන්න කතා කරන විදිය ඒ දේවල් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලින් කවදාවත් කරන්න හම්බෙන්නේ නැහැ. හැබැයි අපි ඉස්සරහට කතා කරගෙන යනකොට අපිට ගොඩක් දේවල් ගැන කතා කරන්න හම්බෙයි. එක තැනකදී මිනිස්සු කියනවා කවදා හරි දවසක මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නිසා ලෝකේ ඉන්න මිනිස්සුන්ගේ රස්සාවල් ටික නැති වෙයි කියලා. මිනිස්සුන්ට ඒක ගැන තියෙන මතය මොන වගේ දෙයක් වුණත් මම නම් හිතන්නේ ඇත්තටම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නිසා රස්සාවක් නැති වෙනවා කියලා කියනවා නම් ඒක ඇත්තටම බොරු කතාවක්. උදාහරණයකට ගත්තොත් ලෝකයේ ඇතුලේ මේ වෙනකොට තිබුණා මිනිස්සුන්ට රස්සාවක් අපි හිතමුකෝ වතුර බෝතලයකට මූඩියක් හයි කරනවා කියලා. වතුර බෝතලයට මූඩිය හයි කරන්න මිනිස්සුන්ට රස්සාව තිබුණාට පස්සේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලින් මැෂින් එකක් හදලා මූඩිය මැෂින් එකෙන්ම හයි කරන විදිය හැදුවා කියලා ඒ මනුස්සයාගේ රස්සාව නැති වෙනවා කියන දේ හිතනව නේද අපි? අපරාධී මනුස්සයාගේ රස්සාව ඒ මනුස්සයාට කන්න බොන්න තිබ්බ දෙයක් නැති වුණා. මෙහෙම කරන දේ වැරදි. හැබැයි මම හිතනවා මනුස්සයෙක් විදියට එයාගේ වටිනාකම තියෙන්න ඕනේ වතුර බෝතලයට මූඩිය හයි කරන තැන නෙමෙයි. එයා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් යාට ප්‍රශ්නයක් වෙනවා නම් එයාගේ මනුස්සයෙක් විදියට එයාගේ තියෙන බුද්ධිය කොහොමද එයා හදාගන්න ඕනේ? කොහොමද ක්‍රියේටිව් වෙන්න ඕනේ? කොහොමද ඇඩ්වාන්ස් වෙන්න ඕනේ? මොන වගේ ස්කිල්ස් දෙයා හදාගන්න ඕනේ? ඒ දේවල් එක්ක තමයි ඉස්සරහට එයාගේ අනාගතය තීරණය වෙන්නේ. මම හිතනවා ඒක ගැන අපි දරුණුවටම කතා කරන්න ඕනේ කියලා. බොහොම ස්තුතියි. Like Lasit mentioned, marketing is something. I think let me combine Lasit's story with Savinder's story. I think it makes sense because Lasit mentioned how marketing cannot be done by artificial intelligence. Then Savinder mentioned how interpersonal, intrapersonal intelligence is not available with AI. Exactly the point. That's how it happens. When there's no way of people not giving chance to the AI to maybe identify these intelligence, there's a possibility that this won't happen in our future. But the good thing about it is, when I was thinking about this, I realized people have certain types of cravings. Like people tend to like money. People are so much money oriented, and there's certain type of greed within human beings. Until we have that qualities, I think we are safe from artificial intelligence. Because we tend to have more towards us rather than sharing it with artificial intelligence. So don't worry, sometimes even bad habits, bad qualities in our people will tend to give a positive thing to the world. That doesn't mean we should have those, but it's better to be on the safe side. අනිවාර්යයෙන්ම අපි සුබවාදී සිතවිල්ලත් එක්ක මේ පැත්තට එනකොට ලහන් හැබැයි නැවත වරක් මතක තියාගන්න ඕන දේ තමයි ලසිත කියපු විදිහට මිනිස්සුන්ගේ නිර්මාණශීලීත්වය කියන දේ අපිට કૃතිම බුද්ධියත් එක්ක සංසන්දනය කරන්න අතිශය අමාරුයි. ඒ වගේම තමයි අපි යම්කිසි තැනකදී કૃතිම බුද්ධිය අපේ ජීවිතවලට තර්ජනයක් වෙයි කියලා හිතනවා නම් විශේෂයෙන්ම අපේ රැකියාව වෙළඳපොළේදී අපි තවදුරටත් නිර්මාණශීලී වෙන්නට අවශ්‍ය වෙනවා මොන විදිහේ දැනුමද අපි ගවේෂණය කරන්න ඕනේ. මෙතනින් ඉස්සරහට අඩියක් තියන්න මම තවදුරටත් කොයිතරම් දුරට නිර්මාණශීලී චින්තනයකින් යුතු වෙන්නට ඕනේද කියන කරුණ අපිට නැවත වරක් සිහිපත් කරලා දෙනවා මේ මාතෘකාව තුළදී. අපි අපේ ඊළඟ කතිකයත් එක්ක එකතු වෙමු මේ දිල්මිත් රණවීර. මේ මාතෘකාව මේ අද දවසේ කරන සංවාදය නිකන් හරියට අපි විසින්ම නිර්මාණය කරගත්ත යමක් අපිව යටපත් කරගෙන යයිද?
අපිව ඉදිරියට ආරක්ෂා කරගනීද වගේ තත්ත්වයක තියෙන සංවාදයක්. මානව බුද්ධිය විසින්ම හදපු කෘත්‍රිම බුද්ධිය සම්බන්ධයෙන් කතා කරනකොට මේ වෙනකොට ලෝකයේ ඇතුලේ 2021 වර්ෂයේදී AI එහෙම නැත්නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වෙනුවෙන් ඩොලර් බිලියන 50ක ආයෝජන ප්‍රමාණයක් සිද්ධ වෙනවා. ආසන්න වශයෙන් ඒ පහුගිය වර්ෂ 5ට සාපේක්ෂව 125ක වර්ධනයක්. කියන්නේ අනාගතය තීරණය කරන්න, අනාගතය බාර ගන්න AI මතම අපේ මිනිස්සු දැන් ආයෝජනය කරන්න පටන් අරන් තියෙනවා. මේ තත්ත්වය ඇතුලේ ලෝකයේ ඇතුලේ මේ මාතෘකාව තුළ සංවාදය වෙනවා බුද්ධිමය දේපල සම්බන්ධයෙන්. එහෙම නැත්නම් ඔය නිකන් නිර්මාණකරණය සම්බන්ධ වගේ කාරණා බුද්ධිමය දේපල ගණයට අයිති වෙනවා. එතකොට ඒ වගේම දත්ත සම්බන්ධයෙන්, තොරතුරු සම්බන්ධයෙන් ඒක මාතෘකාවක් වශයෙන් මෙතනදී වගේම ලෝකයේ ඇතුලේ සෑහෙන කතා බහට ලක් වෙන කාරණාවක්. ඒ කොහොම වුණත් ඇමරිකාව තුළ මේ වෙනකොටත් ප්‍රකාශන හිමිකම් නීතිය මේ AI නිසා, ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නිසා උල්ලංඝනය වෙන්න පටන් අරගෙන තියෙනවා. ඒ වගේම දත්ත වල රහස්‍යභාවය සම්බන්ධයෙන් කතා කරනකොට කැලිෆෝනියාවේ පාරිභෝගික රහස්‍යතා පනත අද වෙනකොට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නිසා උල්ලංඝනය වෙනවා. ඒ වගේම සමහර නඩු විභාග ලෝකයේ ඇතුලේ වාර්තා වෙලා තියෙනවා යම් අවස්ථාවලදී මේ කෘත්‍රිම බුද්ධිය මත පදනම් වෙලා ගන්න තීන්දුව తీරන යම් අන්තවලට යම් පක්ෂවලට පක්ෂග්‍රාහීව කටයුතු කරා කියන කාරණාව මත පදනම් වෙලා මේ ලෝකයේ ඇතුලේ මේ වෙනකොට සිද්ධ වෙන කාරණා තවම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය ලෝකයේ ආවරණය කරන මට්ටමකට පැතිරිලා ගිහිල්ලත් නැහැ. ඒ කොහොම වුණත් අනාගත ප්‍රවණතාවය ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නම් කෘත්‍රිම බුද්ධිය නම් අපිට සිද්ධ වෙනවා එතනට හුරු වෙන්න. අපිට සිද්ධ වෙනවා ඒ ඇතුලේ ආරක්ෂා වෙන්න. හරියට ලසිත අයියා කිව්වා වගේ මානවයා විසින්ම මානවයාගේ අනාගතය තීරණය කරගන්න ඕනේ. අන්න ඒ නිසා ලෝකයේ මේ වෙනකොට එක්සත් ජනපදය, ඒ වගේම කැනඩාව, චීනය සහ ඇමරිකාව මූලික වශයෙන් ඒගොල්ලන්ගේ ප්‍රතිපත්ති සම්පාදනය කරනවා මේ වෙනකොට කොහොමද අපි කෘත්‍රිම බුද්ධිය එක්ක ඉදිරියට යන්නේ? කොහොමද රට ඇතුළේ නීති සම්පාදනය කරන්නේ අපි කෘත්‍රිම බුද්ධියට එකතු වෙලා ඉදිරියට යන විදියට? කොටින්ම හොඳම උදාහරණයක් කියනවා නම් කැනඩාව ඇතුළේ මේ වෙනකොට කැනේඩියන් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ස්ට්‍රැටජි එහෙම නැත්නම් මේ වෙනුවෙන්ම වෙනම ක්‍රමවේදයක් නිර්මාණය වෙනවා මේ අනාගත ලෝකයේ ඉදිරියට යන අනාගතය ආක්‍රමණය කරන මේ කාරණාවත් එක්ක යන්නේ. නිසා මේක අපිට විතරක් පොදු එක මිනිස්සෙකුට විතරක් සීමා වෙන කාරණාවක් නෙවෙයි මුළු ලෝකයටම හැම රටකටම නිරාවරණය වෙන කාරණාවක්. අපි සංවාද වටේදී ඉදිරියට කතා කරමු. බොහොම ස්තුතියි. අපි ජීවත් වෙන්නේ කෘත්‍රිම බුද්ධිය අපිව පාලනය කරන ලෝකයකද? එහෙම දවසක් උදා වුණොත් තාමත් එහෙම දවසක් උදා වෙලා නැහැ දිල්මිත් අපිට කියන විදිහට. හැබැයි එහෙම දවසක් උදා වුණොත් එදාට අපි ගන්න ක්‍රියාමාර්ගය මොකක්ද? ලෝකයේ අනිත් රටවල් දිල්මිත් ගෙනාපු උදාහරණත් එක්ක ලෝකයේ බලවතුන් මේ වෙන විට ඒ වෙනුවෙන් සූදානම් වෙනකොට ඇත්තටම අපේ සූදානම කොතනද කියලා හිතනවටත් වැඩිය ලහන් අපි කතා කරන්න ඕනේ අපේ මිනිස්සු ගාව කෘත්‍රිම බුද්ධිය ගැන තියෙන දැනුම මොන මට්ටමකද තියෙන්නේ කියන එක. අන්න ඒ නිසා අපි මොහොතකට අපි කෘත්‍රිම බුද්ධියත් එක්ක අපිව සංසන්දනය කරන එක පැත්තකින් තියලා අපි කෘත්‍රිම බුද්ධිය ලංකාව තුළ කොයිතරම් දුරකට ව්‍යාප්ත වෙලා තියෙනවද අපිට ඒ තුලින් ගන්න පුළුවන් හොඳ නරක මොනවද කියන එක පිළිබඳවත් දැනුවත් වෙමු කියන පුංචි යෝජනාවක් මම අරගෙන එනවා. And also Hiranya, when we look at Dilmit's speech, we can clearly see how, like he mentioned, artificial intelligence is something we created. We created that, and we created this to make sure that we live in a world where we have all comforts. But unfortunately, we are complaining that now artificial intelligence is about to take over. Just think about us. We have been boasting ourselves, saying humans are the greatest. Humans have the best knowledge. We can't be compared with anyone. But at the end of the day, a small machine, a large number, a small set of data and algorithms that is created by us are trying to defeat ourselves. Just think about that. Actually, there are people who lost their arms, who doesn't have their arms or legs, who are achieving great things in their life. So make sure, because our mind, our brain doesn't have a limit. We ourselves put ourselves into a box. That's the whole reason that we are struggling with artificial intelligence. So to talk more about this topic, we have our final speaker, that is Navindu Lakshan. මේ සංවාදයේ විවිධ පැතිකඩවලට අපි අරගෙන ගියා. මේ සංවාදය ඇතුලේ අපි ඩීප් දේවල්, ටෙක්නිකල් දේවල් ගොඩක් කතා කළා. මේ සංවාදය මම සරල තැනකට ගේනවා. ඔයාට කතා කරන්න කෙනෙක් නැද්ද? ඔයාට පාළුයිද? ඔයාට ආතතියක් හැදිලාද? නැත්නම් ඔයාට විෂාදය වගේ දැනෙනවද? විෂාදයට හේතුව වෙලා තියෙන්නේ ඔයාගේ දේවල් බෙදා ගන්න කෙනෙක් නැතිකමද?
මේ තියෙන Snapchat මුදුකාංගේ. මං ගියේ Snapchat එකට ගියාට පස්සේ අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා. මොකක්ද අප්ඩේට් එක? මටම කියලා වෙන් වෙච්ච AI එකක් ඇවිල්ලා. මං නිකමන මැසේජ් එකක් දාලා බැලුවා. hi. මට රිප්ලයි එකක් එනවා. hi. how is your day? මගේ දවස කොහොමද? ඊට පස්සේ මං එයාගෙන් ඇහුවා. ඔයාට මං වෙනුවෙන් කරන්න පුළුවන් මොනවාද? එයා අහනවා මොනවාද ඔයාට වෙන්න ඕනේ? මං ආස ගීතයක්ද? මං ආස චිත්‍රයක්ද? මං ආස චිත්‍රපටියක්ද? මං ආස වෙනම ඕනම දෙයක්. එයත් එක්ක බෙදා ගනිද්දී ඒ සැනෙන් එයා මට ඒ පිළිබඳව තොරතුරු දෙනවා. ඒ වගේම එයා මාව ඒ පිළිබඳව උනන්දු කරනවා. මං ක්‍රීඩාවක් කරන්න යනවා නම් ඒ පිළිබඳව තොරතුරු දීලා ඒ ක්‍රීඩාවේ ඉහළම ඉන්න කට්ටිය ගැන කියලා මාව උනන්දු කරනවා. එතකොට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන්නේ අපි හිතන තරම් ප්‍රශ්නකාරී තැනක තියෙන දෙයක්ද? ඇත්ත. හැම දෙයකම සාධනීය වගේම අසාධනීය ලක්ෂණ තියෙනවා. ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් අනාගතයේදී තර්ජනයක් වෙන්න පුළුවන්. මේ වෙද්දි තර්ජනය වෙලා තියෙන රැකියාව වලදපොලේ අවස්ථා තියෙනවා. හොඳම උදාහරණේ අද වෙද්දි ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වල while if loop එකත් එක්ක ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වල what if loop එකත් එක්ක විද්‍යාඥයෝ ඉංජිනේරුවරු කරන 4 දෙනෙක් කරන රැකියාවක් එක විද්‍යාඥයෙක් හෝ ඉංජිනේරුවෙක් සහ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් භාවිතා කරලා කරන්න පුළුවන්. එතකොට රැකියාව වලදපොල මේ වෙද්දි තර්ජනයට ලක් වෙලා තියෙනවා. හැබැයි ඒ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එකත් එක්ක අද වෙද්දි අපේ ජීවිතයට ගන්න පුළුවන් හොඳ සාධනීය ලක්ෂණ කිහිපයක් තියෙනවා. තුෂාන් අයියා කිව්වා වගේ අපිට කාලගුණය පිළිබඳ වාර්තා විශ්ලේෂණය කරන්න එක තප්පරයකින් ට්‍රිලියන ගාණක් දත්ත චන්ද්‍රිකා පිළිබඳ විශ්ලේෂණයන් සාමාන්‍ය මිනිස්සෙක්ට විද්‍යාඥයෙක්ට කරන්න බැරි සියුම් තැන් අධීක්ෂණය කරන්න මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි. මූල්‍යමය පැතිකඩට ආවට පස්සේ කොටස් වෙළඳපොළ විශ්ලේෂණය වගේ අපි දවස් ගණන් අරගෙන මාස ගණන් අරගෙන හරි අමාරුවෙන් කරන විශ්ලේෂණයන් එක තප්පර ගානකින් සැනකින් කරන්න මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට හැකියාවක් තියෙනවා. ඉතින් ඔබ අතේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් තියෙනවා. ඔබ ඒක හරියාකාරයෙන් භාවිතා කරන්න. ඔබට තනි නම් ඔබට ප්‍රශ්නයක් නම් ඔබ Snapchat දාගන්න. AI එකත් එක්ක කතා කරන්න. ඒකත් එක්ක ඔබේ ප්‍රශ්නේ විසඳ ගන්න. ඔබට යම් සහනයක් හෝ ලබා ගන්න හැකියාව ලැබේවි. අපි ඩිස්කෂන් රවුන්ඩ් එකේදී තවදුරටත් කතා කරමු. Navid took a different turn. Navid went on to explain how if you feel lonely, maybe you can talk to AI bots. The closest thing that you know maybe is, hey Siri, it's an artificial intelligence. That's how actually they started to capture interpersonal and intrapersonal intelligence. I think that might be. Because as soon as you start talking to a bot, they realize how you feel. But the important thing is, if you talk feelings with the bot, if you have tried it, they would say, I'm not functioned to talk about emotional intelligence because that is not a function that I can do. Now that's how the actual world works. Because always remember, even though artificial intelligence are intelligent, human intelligence cannot be exceeded. That's the reality. That's the reality that we should see, and that doesn't mean we should not consider it as an option, but we should keep it in our mind and work towards an environment we can build a better human intelligence. අනිවාර්යයෙන්ම. මොකද අපි මගතටේදී අතරමං වෙච්ච වෙලාවක අපිට පාර කියන්න Google එකේ ඉන්නකට පුළුවන් වෙච්ච අවස්ථා අපිට අනන්තවත් මුණ ගැහිලා තියෙනවා. හැබැයි සමහර වෙලාවල් වලට පාර කියන්න අපිට මගතටේදී හම්බෙන මිනිස්සෙක් වැඩි නැඹුරුතාවක් දක්වන්නේ නැති අවස්ථා අපිට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. හැබැයි Google Map එකේ අපිව එක්කන් යන පාර හරියටම හරිද මේ යන තැන නිවැරදිම තැනද කියන එක නැවත වරක් ගැටලුවක් වෙනවා. නවින්දු කියපු විදිහට අපි තනි වෙන තැන්වලදී අපිට උදව් කරන්න ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් භාවිතා කරන්න හැකි වුණාට කොයිතරම් දුරට එය ප්‍රායෝගිකද කියන එක අපි නැවත වරක් සිහිපත් කර ගත යුතු කාලයක තමයි අපි ජීවත් වෙන්නේ. අපි කෙටි විරාමයක් ලබාගෙන සීතල ඊතල වැඩසටහනේ සංවාද වටයත් එකතු වෙමු. You're back with Charana TV Seethala Eethala. So the topic today is artificial intelligence, human intelligence and the future. So we are done with the speakers round and now we are here with the discussion round. So let me start off with a question.
So if we take artificial intelligence, now we know artificial intelligence turn out to be a different, like a dangerous thing that we were discussing up to now. But if we look at the components or the advantages that we have already, how can we use, or where does artificial intelligence is used in the around world that actually create a betterment for the human beings? Is there any place that artificial intelligence is used for the betterment of human beings? ඔව් ඒ පැත්තෙන් ගත්තොත් එහෙම විශේෂයෙන්ම දැන් අපි දන්නවා quantum physics කියන area එකේ මේ තියෙනවා particle accelerators. ඕවා manage කරන්න බෑ මිනිස්සුන්ට. මම දන්න particle accelerator කියන්නේ ලෝකේ තියෙන ලොකුම particle accelerator ස්වීඩන් වල තියෙන. ඒකේ super computers ම 4ක් තියෙනවා. ඒ 4 හින්දා තමයි අපි quantum physics කියන එක ඉතාමත් වැදගත් ෆීල්ඩ් එකක් විදියට එළියට ගන්න පුළුවන් උනේ. quarks ගැන bosons ගැන ඕවා ගැන දැනගන්න පුළුවන් උනේ artificial intelligence හින්දා. ඕවා මිනිස්සුන්ට විතරක් තනියම කරන්න පුළුවන් දේවල් නෙවෙයි. විශේෂයෙන්ම logical mathematical වගේ intelligences AI වල මිනිස්සුන්ට වඩා වැඩිපුර තියෙනවා. අර ප්‍රශ්නේ තියෙන්නේ creativity එක අතේ තමයි. ඒ කියන්නේ සමහර ප්‍රශ්න ගැන කල්පනා කරනකොට out of the box thinking ගන්න අමාරුයි AIට. හැබැයි AI කියන දේ මිනිස් බුද්ධිය කියන එකයි එකට සමාන්තරව යන්න ඕන කියන එක තමයි මේ තියෙන්නේ ලෝකේ මේ අවස්ථාවේදී. මට හිතන දෙයක් තමයි මේ සවින්දත් කිව්ව විදිහට ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් ගේ තියෙන පොසිටිව් දේවල් ගොඩක් තියෙනවානේ. හැබැයි අපි ලොකුවටම දකින්න නෙගටිව් දේ තියෙන්නේ අපිට ඒකත් එක්ක අපේ ජොබ් එකට නැති වෙයි. ඒක කොයි වෙලේක හරි මානව සංහතිය පරයා ගිහිල්ලා ඒගොල්ලොන්ගේ ලෝකයක් හදාගනි වගේ කතාවක්නේ. හැබැයි මට හිතෙනවා සමහරක් වෙලාවෙදී මිනිස්සුන්ගේ අර අපේ හියුමන් නේචර් එකත් එක්ක අපි එක තැනකදී කම්ෆර්ටබල් වෙනවා. අපි කරන ජොබ් එකේ වුණත් නිකම්ම හිතලා බලන්න අපි කරන ජොබ් එකේ වුණත් අපි කාලයක් ඇති කම්ෆර්ටබල් වෙනවා. අපිට ඒ නිසා අපි බයයි මේ ජොබ් එක නැති වෙයි කියන එක. හැබැයි AI කියන එකේ තියෙන ඉම්ප්ලිමන්ට් එකත් එක්කලා අපිට සිද්ධ වෙනවා කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඇඩ්වාන්ස් වෙන්න. මම හිතනවා අපි ඇත්තටම මේ කතා කරන විදිහට ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කියන එක බයක් විදිහට දැක්කත් කමක් නැහැ කියන එක තමයි මගේ නම් අදහස. ඒකට බය වෙන තරමටම අපි ඇඩ්වාන්ස් වෙයි කියන දේ මම හිතනවා. ඒ කියන්නේ ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් හැම මනුස්සයාටම ඉෆෙක්ට් වෙනවද? මොකද්ද ඔයගොල්ලෝ ඒක ගැන තියෙන අදහස? ඒක මෙහෙමයි. දැන් උදාහරණයක් විදිහට අර අපි කලින් කතා කරා වගේ ලෝකේ එක යුග තියෙනවානේ. ඒකට අද වෙනකොට ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කියන එක සම්පූර්ණයෙන්ම ලෝකේ ආවරණය කරමින් පවතිනවා. එතකොට අර ඩාවින්ගේ පරිණාමවාදය වගේම තමයි. ඒ කාලෙදී යම්කිසි තත්ත්වයක් වපසරියක් නිර්මාණය වෙලා තියෙනවා නම් ඒකට අපිට හැඩගැහින්න බැරි වුණොත් අපිට සිද්ධ වෙනවා ලෝකෙන් අයින් වෙන්න. එතකොට අපිට මේකෙන් පලා යන්න බෑ කොහොමත්ම. අපි අනිවාර්යෙන් මේ ගැන දැනුවත් වෙන්න ඕනේ. මොනවාද ඉස්සරහට එන ට්‍රෙන්ඩ්ස් කියලා දැනුවත් වෙන්න ඕනේ. අර කතා කරා වගේ හොඳ නරක දෙකම තියෙනවා. වැඩි ඈතකට යන්න ඕනේ නැහැ. වෛද්‍ය ශාස්ත්‍රය ගන්නකො. වෛද්‍ය ශාස්ත්‍රයේ කැන්සර් එකක් ඩයග්නොස් කරනකොට මොකක් හරි තෙරපි කරනකොට ටියුමර් නැති කරනකොට මේ හැම තැනකදීම මේ අපි දකිනවා ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් තමයි ඔක ඇනලයිස් කරලා දෙන්නේ. එතකොට අපි දක්ෂ වෙන්න ඕනේ මිනිස්සු විදිහට. මොකද අපි තමයි හැදුවේ. අපි හදපු ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස්. ඒ කියන්නේ අපි හදපු මේ කියන කෘත්‍රිම බුද්ධිය අපි කොහොමද පාලනය කරන්න කියලා. අපිව පාලනය කරන්න නොදී. ඒ වගේම තව දෙයක් එකතු කරන්න ඕන මේ අපේ මේ කතාවේදී කතා වුණ දෙයක්. දැන් අපි කිව්වා රැකියාවලද පොළ කියන දේ. දැන් අපි උදාහරණයක් විදිහට කතා කරා ඒ මූඩි වහන කෙනාගේ රැකියාව ඉවත් වුණාම ඒ මූඩි වහන කෙනා හිතන්න ඕන මට මොකද්ද මගේ මේක නෙමෙයි මගේ ජොබ් රෝල් එක මම ඊට වඩා තැනකට යන්න ඕන. එතකොට අන්න ඒ ක්‍රියේටිවිටි එක තියෙන කෙනාට ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් එක්ක තරග කරලා ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි අපි හැමෝම දන්නවා මේ ලෝකේ ඉන්න හැම මොනස්සෙම එක විදිහට හිතන්නෙත් නැහැ එක විදිහට වැඩ කරන්නෙත් නැහැ කම්මැලි කොට්ටාසයක් ඉන්නවා. අනේ කම්මැලි කොට්ටාසය කමන්නේ මට මේ ජොබ් එක නැති වුණා දැන් මට කරන්න දෙයක් නැහැ කියන මයින්ඩ් සෙට් එකේ හිටියොත් එයා පහු කළ අනිවාර්යෙන් ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් ඉස්සරහට යනවා. හැබැයි ඒ මයින්ඩ් සෙට් එක නැතුව හියුමන් ඉන්ටෙලිජන්ට් එක්ක ක්‍රියේටිවිටි එක ඉස්සරහට ගෙනිච්චොත් තව මෑන්කයින්ඩ් එකට පුළුවන් වෙනවා ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් පහු කරලා යන්න. ඒ වගේම ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් වලට වඩා යටින් ඉන්න තව මෑන්කයින්ඩ් එකකුත් ඉතුරු වෙනවා. එතකොට අනාගතයේදී මිනිස්සුන්ට හිතන්න තීරණය කරන්න සිද්ධ වෙනවා අපි මොන ගොඩටද වැටෙන්නේ. අපි කම්මැලිකමේ නිකන් හිටියොත් අපිව පහු කරලා ලෝකෙ ඉස්සරහට යනවා. ඒකටම දිගුවක් විදිහට මේ මගේ අදහසක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි අහලා තියෙනවානේ කම්මැලි මිනිස්සු තමයි ප්‍රශ්න වලට පහසුම උත්තර හොයාගන්නේ කියලා. එතකොට මේ කම්මැලි කියලා Tamanට වැඩක් කරන්න අපහසුතාවය කියන්නේ වැඩක් කරන්න කැමති නැති මිනිස්සුන්ට පුළුවන් ඒකෙම අනිත් පැත්ත ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් පාවිච්චි කරලා Tamanගේ වැඩ ටික කරගෙන සක්සස් වෙන්න. එම පැත්තකුත් තියෙනවා. දැන් ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කියන එකට තියෙන්නේ knowledge එක. ඒතන intelligence කියන එක. එතකොට දැන් අපි human intelligence human ලට තියෙන තව advantage තමයි අපිට හිත mind කියන දේ තියෙනවා.
ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට එන්න පුළුවන් ද මයින්ඩ් කියන කන්සෙප්ට් එක. මයින්ඩ් එක කතාව මේ මෙහෙම කියන දැන් ජෙෆ්රි හින්ටන් එක තැනකදී කියනවා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ලට කරන්න බැරි දේවල් දෙකක් කියනවා. එයා කියන ස්ටේට්මන්ට් එකේ එයා කියන්නේ කවදාවත් ඒක කරන්න බෑ. එකක් තමයි සිටුේෂන් හැන්ඩ්ලින්. අනිත් එක ඩිසිෂන් මේකින්. හැබැයි මොන අවස්ථාවකදී හරි ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කෙනෙක්ට පුළුවන් වුණොත් අපි ඉන්න සිටුේෂන් එකක් හැන්ඩල් කරන්න නැත්නම් මොකක් කර දෙයක් සම්බන්ධව ඩිසිෂන් එකක් මේක් කරන්න එයා අපිව අනිවාර්යයෙන්ම ඇඩ්මයර් කරනවා. එයා අපිව පහු කරන් යනවා. ඒ නිසා එයා හැමතිස්සම කියනවා හැම වෙලේකම ඕගොල්ලෝ මොන ඔප්ෂන් එකද පාවිච්චි කරන්නේ මොන ඉන්ස්ට්‍රුමන්ට් එකද පාවිච්චි කරන්නේ හැම වෙලේකම සිටුේෂන් එක හැන්ඩල් කරන පාර්ට් එක ඩිසිෂන් එක ගන්න පාර්ට් එක තමන්ගේ අතේ තියාගන්න. අනිත් කතාවෙදිත් අපිට කියන්න තියෙන්නේ ඒකම තමයි. මිනිස්සෙක් විදියට අපි ඒ දේ අපේ අතේ තියාගත්තොත් AI කියන්නේ අපිට ඒක ටූල් එකක් විතරයි කියන තැන තමයි මම ඉන්නේ. ඒක හැම ෆීල්ඩ් එකකටම අදාළයි. දැන් උදාහරණයක් විදියට අපි කතා කරපුව කාලගුණික ශාස්ත්‍රය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොටස් වෙළඳපොළ සම්බන්ධ ශාස්ත්‍රය වෙන්න පුළුවන්. අපිට ගන්න තියෙන දත්ත ටික අරගෙන ඒක හරහා AI එක හරහා විශ්ලේෂණය කළා. හැබැයි ෆයිනල් පොයින්ට් එකේ තියෙන ඩිසිෂන් මේකින් කියන තැන කරන්න අනිවාර්යෙන් මිනිස්සෙක් ඉන්න ඕන. හොඳයි දැන් අපි කතා කරන ලෝකයේ අනිත් රටවල් කොයි විදිහටද මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් භාවිතා කරන්නේ සහ අනාගතයේදී කොයිතරම් දුරකට මේක අපිව අරගෙන යයිද කියන තැන ඉඳලා කතා කරනවා. හැබැයි අපි ලංකාවට ඇවිල්ලා බලමු. ලංකාවේ වර්තමානයේ වෙනකොට අපි කොයිතරම් දුරට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගැන දැනුවද? විශේෂයෙන්ම අපේ පාසල් පද්ධතියේ මට මතක විදිහට අපි නම් ඉගෙනගෙන නැහැ. තොරතුරු තාක්ෂණ විෂයේදීවත් මේ වගේ කන්සෙප්ට් ගැන තාමත් මම දන්න තරමින් විතරයි තියෙන්නේ. වචන පේලියක් විතරයි තියෙන්නේ. අපේ සිලබස් එකට එහෙම නැත්නම් මේ අධ්‍යාපන පද්ධතියට මේක ඇතුළත් වෙන්න ඕනේ. මම කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් අධ්‍යාපන පද්ධතියට එන එක පැත්තකින් තියලා මේ පිළිබඳව තියෙන දැනුම දරුවන්ට සම්ප්‍රේෂණය කරන්න ඕනේ කොහොමද අපි? ඒකට උත්තරයක් විදිහට දැන් මේ වෙද්දී මම හිතන විදිහට උසස් පෙළ තොරතුරු තාක්ෂණ තොරතුරු හා සංවේදන තාක්ෂණ කියන විෂය පද්ධතිය ඇතුළට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන වෙනම කොටසක් ඇතුළත් කරලා තියෙනවා විෂය නිර්දේශය ඇතුලේ. හැබැයි එතනින් නවතින්න නැතුව එතනින් එහාට ඒ කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන එක ගැන දැනුම දෙන්න වෙන රටවල් වල පටන් ගන්න මේ A levels වලට ආවට පස්සේ නෙමෙයි. හරිද? ඒක ගැන අපිට ලොකු ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕනේ අපි මේ දේවල් යූස් කරන්න. ඒක නිසා ඒකට හොඳ දැනුමක් දෙන්න තවදුරටත් අධ්‍යාපන පද්ධතිය විධිමත් වෙන්න ඕනේ. ඒ වගේම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් මොනිටර් කරනවා කියන තැනට නීති රීති සම්පාදනය වෙන තැනට අපේ ශ්‍රී ලංකාව තවදුරටත් කටයුතු කරන්න ඕනේ. මම හිතන්නේ තාම මේක වෙලාම නැති තැනක තියෙන්නේ. ඒතකොට දැන් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගත්තාම මේ එතකොට දැන් අපි කතා කරනවා මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ප්‍රැක්ටිකල් දැන් ඇත්තටම විෂය ධාරාවෙන් අපිට දෙන්න බෑ ලොකු දෙයක්. නමුත් අපිට පුළුවන් දෙයක් තමයි ප්‍රැක්ටිකලි දෙන්න පුළුවන්. හැබැයි ශ්‍රී ලංකාව කියන රටේ ඒ ෆැසිලිටි එක තැනට තියෙනවද? ඒකයි මගේ තියෙන ඊළඟ ප්‍රශ්නේ. මේ මෙතන මේ මොකද චීනය වගේ රටක ඔව් අපිට කියන්න පුළුවන් උන්ගේ ෆැසිලිටිස් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ බොට්ස්ලා ඉන්නවා. ඒවා පාවිච්චි කරනවා. මම හිතන්නේ සමහර පාසල් වල චීනේ පාවිච්චි කරනවා මේ වගේ දේවල්. හැබැයි ඒත් ලංකාව ඇතුළත මේ වගේ දේවල් සිද්ධ වෙනවද? ඊළඟ ප්‍රශ්නේ. වැඩි වශයෙන්ම බලපාන්නේ කම්පියුටිං පවර් එක ඇත්තටම. කියන්නේ සමහර අර අපි දන්න යාළුවෝ ඉන්නවා කම්පියුටේෂනල් ප්‍රොජෙක්ට් කරනකොට ඒක රන් කරන්න ඒ නැනෝ සෙකන්ඩ්ස් ගන්න රන් කරන්න ඒගොල්ලොන්ට සිද්ධ වෙනවා ජපානයේ වගේ සර්වර්ත් එක්ක ඒ සුපර් කම්පියුටර් එක්ක එකතු වෙන්න. ලංකාවේ තාක්ෂණයේ දැනට ඇත්තටම නැහැ. ඒක තව මට හිතන දෙයක් තමයි මේ අපි තාම මේ ඉන්න සිටුේෂන් එක ඇතුලේ ඔච්චර ඇඩ්වාන්ස් වෙන්න ඕනේ නැහැ කියන තැන මම ඉන්නවා. ඒකට හේතුව තමයි අර සමහරක් තැන්වලදී AI කියන ඒක මම හිතන්නේ සබ්ජෙක්ට් එකක් විදිහට අපිට දාලා ෆ්‍රේම්වර්ක් එකක් ඇතුළේ උගන්වන්න පුළුවන් දෙයක් කියන එක. AI කියන එක මේ තප්පරේ අප්ඩේට් වෙනවා. ඒක හදාපු ඒක ගැන ලොකෝටම හිතපු ගොඩ්ෆාදර්ත් ඒක අතහැරලා යන තරමට මෙයා බය වුණා නම් මම හිතනවා AI කියන එක දවසින් දවස අප්ඩේට් වෙන දෙයක් නේ. ඒතකොට අපි අමුතුවෙන් AI කියන සබ්ජෙක්ට් එකට ලංකාවේ තියෙන এডুকেෂන් සිස්ටම් එක ඇතුලේ තැනක් දෙන්න ඕනේ නැහැ කියන තැන මම ඉන්නවා. ඒක කොමන් දෙයක් විදියට මිනිස්සුන්ගේ දැනගැනීම පිණිස ළමයින්ගේ දැනගැනීම පිණිස මේක තමයි දේ කියන එක ඉගෙනනවා නම් ඇති. ඉතින් එහාට ඩීප් යනවා නම් යුනිවර්සිටි වලට දාලා එහෙම නැත්නම් Tamanට කැමති කෙනෙක්ට ඉගෙන ගන්න විදියට සිස්ටම් එකක් හදුවා නම් ඇති කියන තැන තමයි මම නම් ඉන්නේ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් ලංකාවේ මම දකින ප්‍රධානම දෙයක් තමයි මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන එක දැන් අපේ තරුණ පරම්පරාවට හරි මැජික් එකක්. ඒක ඒ මැජික් එක අපිට ආවට පස්සේ ඒ තරුණ පරම්පරාවේ මැජික් එක ගත්තේ හරි වැරදි විදිහට. ඒ වැරදි දේ හින්දා අද යුනිවර්සිටිස් වලට ඒ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් යූස් කරලා උත්තර ලියන එක වළක්වන්න තවත් සර්වර්ස් යොදා ගන්න වෙලා තියෙනවා. තවත් සිකියුරිටි මෙතඩ්ස් යොදා ගන්න වෙලා තියෙනවා. ඒ තරමටම මේ ළමයි හරි කම්මැලි දැන් අර උත්තර හොයන්නේ. ඒ කියන්නේ අපිට මාස් එකට දෙන කෝස් වර්ක් එක ඒ ළමයි සතියක් වෙනකන් ඉන්නවා මේක ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලින් කරගන්න පුළුවන් නේ කියන මයින්ඩ්සෙට් එක ඇතුලේ.
ඒක හින්දා මම හිතනවා ලංකාවේ විශේෂයෙන්ම අපේ තරුණ පරම්පරාවට කියලා දෙන්න ඕන මේක මොන විදිහටද අපි පාවිච්චි කරන්න ඕන කියලා. සහ අපි සංවාදයේ දැන් ලංකාවටත් අරගෙන ආවේ පුළුවන් නම් මේක කියන්නේ හොඳ පැත්ත සම්බන්ධන චුට්ටක් අපි ටච් එක දැන් ඒ කියන්නේ මේ තුෂාන් අයියා යාගේ කතාව ඇතුළේ මෙන්ෂන් කළ එක තැනකදී කියනවා ඒ කියන්නේ දැන් රොබෝලා නිර්මාණය වෙනවා කියලා මේ තාක්ෂණික යොදා ගන්න මම ඒ කියන්නේ නිකමට කියන්නේ දැන් අපි මෙච්චර හිතුවේ AI එක අපිට against ඉන්න කෙනෙක් විදියට. ඒක නිකන් අපි උදාහරණයක් විදිහට හිතමු දැන් තාම යන්නේ රටවල් ඇතුලේ ප්‍රශ්නනේ. රටවල් ගහ ගන්නවා සංවිධානයක් කියලා මොකක් රටක යුද්ධයක් නිර්මාණය කරලා අපි නිකමට හිතුවොත් ඒ කියන්නේ පෘථුවිය කියන එකකේ කවුරු හරි ආක්‍රමණය කරන්න ආපු දවසකට AI අපිට කොච්චර ඒ කියන්නේ වැදගත් වෙයි. එතකොට අපි ඒක කොච්චර භාවිතා කරලා මොන වගේ දෙයක් අපිට කරගන්න පුළුවන්ද නිකන් උදාහරණයක් විදිහට අපි ඒ වගේ නිකන් මේක හොඳ පැත්තට අපිට පාවිච්චි කරගන්න පුළුවන් තැන් කීපෙකුත් අපි මෙහෙම කතා කරගෙන ගිහිල්ලා ඔව් ඒකටම මේ මට එකතු කරන්න ඕනේ මේ ලසිත අයියා කතාවට පොඩ්ඩක් පරිබාහිර කතාවක් ඒ කියන්නේ දැන් අධ්‍යාපන පද්ධතියට දාන්න ඕනේ නැහැ කියපු කාරණාවට මම එකග වෙන්නේ නැහැ පෞද්ගලිකව. මොකද මේ දැන් අද වෙදි ලංකාවේ අධ්‍යාපන පද්ධතිය තියෙන්නේ නිකන් එක ටනල් එකක් වගේ. ඒක අස්සෙන් ගියාම එක්ක කෙනෙක් වෛද්‍යවරයෙක් වෙන්න ඕනේ, ඉංජිනේරුවෙක් වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් තව මොකක් හරි ශාස්ත්‍රයක IT ඉංජිනේර කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේ තැනකට මේ පරාසය පොඩි වපසරියකට දිශාගත වෙලා තියෙනවා. අර ඒ පරාසය තවදුරටත් දිශාගත කරන්න ඕනේ පුළුල් වපසරියකට. එහෙම අරන් යන්න AI කියන එක මගේ පෞද්ගලික අදහස නම් පාසල් පද්ධතියට ඇතුළත් කරන්න ඕනේ. හොඳයි. පාසල් පද්ධතියට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එන්න ඕනේ. අපි හරි එන්න ඕනේ තමයි. හැබැයි යම් තාක්තරකට අපි දන්න තරුණ ප්‍රජාවට මේක භාවිතා කරන මට්ටමකට ඇවිත් තියෙනවානේ. සමහර විට ඔබ මම අපිට දෙන අසයින්මන්ට් එක සතර කියපු විදිහට මොනවා හරි ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් තියෙන සොෆ්ට්වෙයාර් එකකට අප්ලෝඩ් කරලා අපිට ඒ කියන වචන ගානටම මේ උත්තරේ අපිට එනවා. අපි එහෙම මේක අප්ලෝඩ් කරනවා. හැබැයි අපි කොයිතරම් දුරට අවබෝධයෙන්ද ඉන්නේ මේ අසයින්මන්ට් එක අපිට කරන්න ඕන වෙච්ච එකද? මේකේ තියෙන කන්ටෙන්ට් එක අපේ ප්‍රශ්නේ අහලා තියෙන දේමද? අපි නිර්මාණශීලීව හිතුවනම් දෙන උත්තරේ මෙතන අපිට කෘත්‍රිම බුද්ධිය දීපු දෙයි හරිම දේද? මෙන්න මේ ගැටලුව නිරාකරණය කරගන්න අපි කොහොමද? ඔව් මම ඒකට පොඩි කතාවක් කියන්න කැමතියි මේ මම විශ්වවිද්‍යාලයේ මේ දවස්වල ඉගෙන ගන්නවා ෆොනෙටික්ස් කියලා විෂයක්. ඒ කියන්නේ මේ භාෂාවක ශබ්ද කොහොමද අපි යම් මේ සලකුණු පාවිච්චි කරලා කොලයකට ගන්න කියන එක. මගේ මිතුරෙක් ඕක මේ chat GPT එකට දාලා මට එවනවා වාක්‍ය පහක් අර එවලා මේ ටික පොඩ්ඩක් කොහොමද කියලා බලන්න පුළුවන්ද කියලා. වචනයක් නෑර වැරදි. ඔන්න ඕකයි වැඩි. ඒ කියන්නේ සමහර ශබ්ද තියෙන්න ඕන තැන තියෙන්නේ වැරදි සංකේතේ. ඊට පස්සේ සමහර වාක්‍ය කෙටි වෙලා සමහර වාක්‍ය වචන ඇවිල්ලා තියෙන්නේ කිසිම ග්‍රැමැටිකල් ෆන්ක්ෂන් එක හරියට ඇවිල්ලා නෙවෙයි. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. විශේෂම දැන් විද්‍යාත්මක විෂයන් වලදී ඒ කියන්නේ අපි ගමු තොරතුරු තාක්ෂණයේදී භෞතික විද්‍යාවේ රසායන විද්‍යාව ඔය වගේ ක්ෂේත්‍රවලදී AI පාවිච්චි කරන එක හරිම මේ ප්‍රැක්ටිකල්. මොකෝ ගොඩක් වෙලාවට විශේෂයෙන් භෞතික විද්‍යාව වගේ සබ්ජෙක්ට් එකකදී අපිට කල්පනා කරන්න බැරි තැන් තියෙනවා. අන්න එතනදී AI පාවිච්චි කරන එක සාමාන්‍යයෙන් මං හිතනවා පෞද්ගලිකව ප්‍රැක්ටිකල් කියලා. හැබැයි ඒක අදාළ වෙන්නේ නැහැ මේ කලාත්මක විෂයන් වලට. සාහිත්‍ය ඊට පස්සේ මං කිව්ව ෆොනෙටික්ස් වගේ විෂයන් වලට ඕක අදාළ වෙන්නේ නැහැ. මොකෝ සාහිත්‍ය එක අතකින් අපි කියනවා සබ්ජෙක්ටිව්. chat GPT වගේ AI මෙවලකට ඔය සබ්ජෙක්ටිවිටි එක නැහැ. මම දකින විදිහට නෙවෙයි අපි කියමු ඔයා යම්කිසි සාහිත්‍ය නිර්මාණයක් දකින්නේ. මම මඩොල් දුව කියව විදිය නෙවෙයි මේ සහෝදරයා මඩොල් දුව කියවන්නේ. එතකොට ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒකයි මේ AI අපි යම්කිසි දෙයකට ඇප්ලයි කරනකොට කල්පනා කරන්න වෙලා තියෙන්නේ. හැබැයි හොඳ දැන් තියෙනවා. නැතුව නෙවෙයි. ඒක මැනේජ් කරගෙන ෆිල්ටර් කරලා ගන්නයි ඕනේ. එතන බැලන්ස් එකක් තියෙන්න ඕනේ. ඒක තමයි වැඩි. මර කිව්වා වගේ අර ඒ කියන්නේ දාන එක හරියද AI එක එතනට ඩෙවලොප් කරන්න පුළුවන්ද කියලා ගත්තාම දැන් එතකොට නියුරල් නෙට්වර්කින් කියන සබ්ජෙක්ට් එක ඇතුළේනේ ඕක ගමන් කරන්නේ. එතකොට ඕනනම් අර බෑක් ප්‍රොපගේෂන් ටෙක්නික්ස් වගේ පාවිච්චි කරලා අපිට අවශ්‍ය නම් පුළුවන් AI එක ඒ තැන් වලට ඩෙවලොප් කරන්න. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ කොච්චර දුරකට ඕකේ නිර්වද්‍යතාවය අපේ එක්ස්පෙක්ටේෂන් එක අපි අවශ්‍ය කරන අපේ ඔබ්ජෙක්ටිව් එක කොච්චර දුරට සමපාත වෙයිද කියන. ඒක නිසා අර කිව්වත් අගේ මේ දෙක එකට ගමන් කරන්න ඕනේ. මිනිස් බුද්ධිය මේ පැත්තෙන් ගමන් කරන ගමන් කෘත්‍රිම බුද්ධියත් පැරලල් යන්න ඕනේ. එහෙම නැතුව එකකට විතරක් බාර දුන්නොත් එතන මං හිතන්නේ ලොකු විනාශයක් වෙන්න ඉඩ තියෙනවා. හොඳයි. අද අපි කතා කරන්නේ කෘත්‍රිම බුද්ධිය, මිනිස් බුද්ධිය කොයි විදිහටද අනාගතයේදී අපිට ප්‍රයෝජනවත් වෙන්නේ සහ අපේ ජීවිතවල තීරණ ගන්නේ මොන විදිහටද කියන කරුණු පිළිබඳව කතා බහ කරන වැඩසටහනේදී අපි අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. අපි කෘත්‍රිම බුද්ධිය නිර්මාණය කරන්නේ මිනිසා විසින්මයි.
හැබැයි මිනිසට දැන් ප්‍රශ්නයක් ගොඩනගෙනවා මේ કૃතිම බුද්ධිය අපි නිර්මාණය කරන්නේ යම්කිසි පක්ෂග්‍රාහී හේතුවක් මූලික කරගෙනද කියලා. හැබැයි මිනිසා ඒ දේ නිර්මාණය කරන්නේ ඒ නිසා නම් මිනිසා විසින්ම මිනිසාව විනාශ කරනවා ඇති. කෘතිම බුද්ධිය ලස්සනයි. කෘතිම බුද්ධිය අපූර්වයි. හැබැයි මිනිස් බුද්ධිය ඊටත් වඩා අපූර්වයි. දෙක අතර බැලන්ස් එකක් තියාගෙන යන්න ලාංකික විදිහට ලෝකවාසීන් විදිහට අපි දැනගන්න ඕනේ. මධ්‍යම ප්‍රතිපදාවක යෙදෙන්න ඕනේ. මිනිස් බුද්ධිය විසින්ම නිර්මාණය කරපු કૃතිම බුද්ධියට අපි බනිනවා නම් ඒක අපේ ප්‍රශ්නයක්. එතකොට මිනිස්සු විදිහට අපි කරන්න ඕනේ අපි විසින්ම නිර්මාණය කරපු કૃතිම බුද්ධියට අපිව පාලනය කරන්න ඉඩ නොදී අපි විසින් නිර්මාණය කරපු કૃතිම බුද්ධිය අපේ පාලනයේ තියාගෙන මනුෂ්‍ය ප්‍රජාවගේ අවශ්‍යතාව වෙනුවෙන් ඒක යොදා ගන්න එක. කෘතිම බුද්ධියයි මිනිස් බුද්ධියයි අතර තියෙන තරඟෙට ඔබ තාම බයයිද? කෘතිම බුද්ධිය ඔබ පහු කරන් යයි කියලා ඔබ තාම දුක් වෙනවා නම් ඔබ අනිවාර්යයෙන්ම තාම සූදානම් නැති කෙනෙක්. ඒ නිසා ඔබ අනිවාර්යයෙන්ම සූදානම් වෙන්න ඕනේ. ওই තරඟේ අනිවාර්යෙන් ඔබ දිනන්න ඕනේ. මිනිස්සෙක් විදියට මේ ලෝකේ ඉන්න නම්. මානව වංශකතාව ඇතුලේ එන හැම ප්‍රශ්නයකට මිනිස්සු කොහොම හරි සාර්ථකව මුහුණ දීලා අද වෙනකොට මේ ඉන තත්ත්වය දක්වා ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ප්‍රශ්නයක් නොවි අපිට සහයෝගය දෙන කාරණාවක් බවට පත් කරගන්න තාර්කික වෙන්න නිර්මාණශීලී වෙන්න වගකීම තියෙන්නේ ඔබට සහ මටම තමයි. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට કૃතිම බුද්ධියත් එක්ක මේ වෙද්දි වැඩ කරන්න සිද්ධ වෙලා තියෙනවා. එතකොට કૃතිම බුද්ධිය, මිනිස් බුද්ධිය සහ අනාගතය ගැන කතා කරපු මේ සාකච්ඡාව ඇතුළේදී අපිට ගන්න තියෙන හරයාත්මක කාරණාව තමයි සාධනීය ලක්ෂණ වගේම අසාධනීය ලක්ෂණ තියෙන මේ કૃතිම බුද්ධිය හරියාකාරයෙන් භාවිතා කිරීමේ වගකීම අපි සතුව තියෙනවා. මට මතකයි මම 3-4 පන්තිවල ඉන්නකොට මේ අපි ඉගෙන ගන්නවා වැඩ පහසු කිරීමේ මං කියලා පාඩමක්. අපි ඉගෙන ගන්නවා කැත්ත, උදැල්ල, පොරව මේ අපි ගෙදර එදිනෙදා වැඩ කරන මේ උපකරණ ටිකෙන් කොහොමද අපි අපේ වැඩ පහසු කරගන්නේ කියලා. හැබැයි අපි ඇවිල්ලා ඉන්නේ ඩිජිටල් කරණය වෙච්ච යුගයකට. අපි මේ අන්තර්ජාලයත් එක්ක ගනුදෙනු කරන හැමදේම કૃතිම බුද්ධිය අපිට කරලා දෙන්න පුළුවන් මට්ටමකට ඇවිල්ලා ඉන්න වටපිටාවක ආදරණීය බලධාරිනී අපේ අධ්‍යාපන පද්ධතියේ අපි තාමත් වැඩ පහසු කරන මංවලට අපේ දරුවන්ට කියලා දෙන්නේ ඒ පරණ උපකරණ ටිකම නම් අපි තාමත් ඉන්නේ. මොන යුගයේද කියන එක අපි සිහිපත් කරගන්නට අවශ්‍යම දෙයක්. ඒ නිසා අපි අපේ අධ්‍යාපන පද්ධතිය මීට වැඩිය දියුණු මට්ටමකට අරගෙන එමු ලෝකයේත් එක්ක ඉස්සරහට යන්න ඕන නම්. ඒ වගේමයි કૃතිම බුද්ධිය භාවිතා කරන මොනියම් හෝ මොහොතක අපි සිහි බුද්ධියෙන් අපේ මිනිස් බුද්ධිය ක්‍රියාත්මක කරලා මේ තුලින් ගත යුත්තේ අරගෙන අපේ නිර්මාණශීලීත්වය තුලින් ඒට තවත් දෙයක් එකතු කරගෙන අපේ ජීවිතය ඉදිරියට අරගෙන යමු. එතකොට ලෝකේ අපි එක රටක් විදිහට ශ්‍රී ලංකාව දැකලා අපි ලංකාවේ ඉඳන් ලෝකයේ අනිත් රටවල් કૃතිම බුද්ධියෙන් වාව් දේවල් කරද්දී අපි මේ දේවල් දිහා බලාගෙන වාව් කියන්නේ නැතුව එතනට යන විදිහේ કૃතිම බුද්ධියන් නිර්මාණය කරන මට්ටමට දෙවුණු වෙමු. If John can defeat Skynet in Terminator, if Avengers can defeat Ultron in Avengers movie, it's all right, it's a movie. But we see people defeating their own fate and achieving things in life that no one else can. That's what you call human intelligence and human motivation. As humans, we are actually great. We created artificial intelligence. So when we have our own dog, let's say if you have a dog, we always have a leash in our hand. Because even though we trust our dog, we know sometimes he is an animal as well. So consider AI as an animal and make sure to hold it with your leash. Make sure you do not go off the leash. Because if you go off the leash, at the end of the day, there would be a world destruction. Because we can't take the risk. Let's not take our risk. Let's learn what we know. Let's achieve what we can and make sure human intelligence are always greater and will always remain greater than artificial intelligence in the future. With that being said, these 6 speakers create a tremendous effort to bring in new ideas to this topic, and hopefully we'll be seeing you next week as well with a new topic and with more speakers. This is Charana TV Seethala Eethala.